මේ ගීතේ පද පෙළ වචන 26 මෙන්න මෙහෙමයි දිගහැරෙන්නේ. ඔබ හොඳට අසා පුරුදු ගීතයක්. සසර වසන තුරු නිවන් දකින තුරු පින්කෙත හෙළ රන් දෙරණේ යලි උපදින්නටම හේතු වාසනා වේවා. මට මේ කාරණාව මේ පේලි කීපය තුල කොතෙක් ඔබ සමග කතා කරන්නට දැයි සීමාවන් පනව ගන්න හරි අමාරුයි. මොකද සසරට කොහොමද අර්ථකථනයක් දෙන්නේ? සසරෙන් මිදිලා යන තුරු නිවන් දකින තුරු කියන තැන අපි කොහොමද ක්‍රයිටීරියා එකක් ගොඩනගන්නේ? කොතෙක් දක්වාද? යලි උපදිනවා නම් අපි බෞද්ධයෝ විදිහට අපි හැමෝම විශ්වාස කරනවා. අපට අපි බලාපොරොත්තු වෙන්නේ නිර්වාණය, නිවන. Stop your rebirth. මේක තමයි නිර්වාණයට දෙන අර්ථකථනය. නැවත උප්පත්තියක් ලබන එක අපි නතර කරගන්න කාරණාව. එහෙම කරගන්න නම් මේ ආත්ම භවයෙන් පස්සේ නැවත කොහෙද අපි උපදිනව නම් ඉපදිය යුත්තේ? අපට විශ්වාසවන්තද අපි මිනිස්සෙක්ම වෙලා අපි උපදෙයිද කියලා අපිට ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ නිසා ඉච්චර ගැඹුරින් මේ ගැන හොයන්නට යන්න එපා. ටිකක් මනස ව්‍යාකූල වෙන්නත් ඉඩ තියෙන නිසා. හැබැයි මේ ගීතය තුල මහා ගැඹුරු පණිවිඩයක්, දාර්ශනික පණිවිඩයක් හිතවතුනි ගැබ් වෙලා තියෙනවා. රත්නමාලී සෑ කිරණයි මහබෝ සිවණයි තිසා වැවයි සීගිරියයි මගේ උරුමයයි. එනිසා පිරිසුදු නිර්මල බුදුදහම, බුද්ධ වචනය රැව් පිළිරැව් දෙන මේ අසිරිමත් පින් කෙතම තමයි ජීවිතේ ඔබත් මමත් ලැබපු අති දැවැන්තම භාග්‍ය කියන කාරණාව මතු කරන්නට මම මේ අවස්ථාවේදී මුලින්ම මේ ගීතය පාදක කරගන්නවා ඔබේ සිත නිවන්න. එනිසා මේ ගීතයේ පද මම ගයනකොට ඔබ සාපේක්ෂව නෙමෙයි නිරපේක්ෂව මේ අදහස් එක්ක ඔබේ ජීවිතය බද්ධ කරන්න එකට ඒකාත්මික කරන්න. ඒ ඔස්සේ මේ වැඩසටහනේ මා තෝරාගත්ත ගීත තුළ ඔබ හරිම ආසාවෙන් සැරිසරාවි. ඒ වගේම ඔබේ ජීවිතය පිළිබඳවත් ඔබ යම් ආකාරයක වටිනාකම් සම්භාරයක් ගොඩනගා ගනීවි. එහෙනම් අපි ආරම්භක ගීතය ශ්‍රවණය කරමු හැමෝම. පින්කෙත හෙළ රන් දෙරණේ යලි උපදින්නට අපි ප්‍රාර්ථනා කරමු. ජීවිතේ සංගීතමය අත්දැකීමක් ඔස්සේ ජීවිතේ විවරණය කරන්න දකින්න ඔබට ආරාධනා කරමින් අපි වැඩසටහනට සම්බන්ධ වෙමු. සසර වසන තුරු නිවන් දකින තුරු සසර වසන තුරු නිවන් දකින තුරු පින්කෙත හෙළ රන් දෙරණේ යලි උපදින්නට හේතු වාසනා වේවා හේතු වාසනා. ගැඹුරු ජීවිත ප්‍රාර්ථනාවක් පැතුමක් ඔබේ හදවතේ. රත්නමාලි කිරණයි මහබෝ සෙවණයි තිසා වැවයි සීගිරියයි මගේ උරුමයයි. රත්නමාලි කිරණයි මහබෝ සෙවණයි තිසා වැවයි සීගිරියයි මගේ. උරුමයයි. සසර වසන තුරු නිවන් දකින තුරු, සසර වසන තුරු නිවන් දකින තුරු, පින් කෙත හෙළ රන් දෙරණේ යළි උපදින්නට හේතු වාසනා වේවා, හේතු වාසනා.